සුබ දවසක්. මේ දවස්වල උපරිම try එක තමයි ඔයාලා ගොඩක් කට්ටිය use කරන mobile phone එක. mobile phone එක 100%ක් use කළා ඔයාට මේ field එක ඇතුලේ success වෙන්න පුළුවන් genuine method එකක් ඔයාට දෙන එක. ඒ method එක එහෙම නැත්නම් ඒ process එකේ යද්දී මම අද ඔයාට දෙනවා එක method එකක්. මේ method එක follow කරන ඕනම කෙනෙකුගේ income එක මම 100%ක් guarantee කරනවා. මම මේ කියන method එක follow කරලා ඔයාට සල්ලි හොයන්න බැරි වුණොතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයා කමෙන්ට් කරන්න. මට සල්ලි හොයන්න බැරි වුණා මම අද මේ කියන method එක 100%ක් follow කළා. anyway හරි ඔයාගේ mobile device එක තියෙනවනේ mobile phone එක ඔයා use කරනවනේ හැම නිතරම mobile phone එකේ තියෙනවනේ Facebook app එකක් ඔය Facebook app එක open කරලා ඔයා චුට්ටක් search කරන්න මේ Facebook page එක එහෙම නැත්නම් මේ Facebook page එක related වෙනවා recipes වලට එහෙම නැත්නම් ඔයා Facebook එකේ මහලු කෝනේ නෑ recipes කියලා search කරන්නකෝ recipes කියලා search කරාට පස්සේ ඔයාට Facebook pages හොඳට මතක තියාගන්න recipes කියලා ඔයා search කරනවා recipes කියලා search කරාට පස්සේ මේ විදිහේ Facebook pages ඕන තරම් ඔයාට identify කරගන්න පුළුවන් නේ. ඔව්. මේ විදිහට ඕන තරම් Facebook pages identify කරගන්න පුළුවන්. අද පළවෙනි ස්ටෙප් එක. පළවෙනි ස්ටෙප් එක තමයි අද ඔයාට එහෙම නැත්නම් Facebook එකේ page එකක් හදන්න කීයක්වත් ගන්නෙ නැහැ. හොඳද? Facebook page එකක් හදන්න totally free පුළුවන් Facebook account එකක් තියෙන ඕනම කෙනෙකුට. ඔයා හදන්නකෝ Facebook page එකක් recipes වලට related වෙන විදියට. අයිවන් recipes වලට related වෙන විදියට Facebook page එකක් හදන්න කියන්නේ කියන දේ මම ඔයාලට කියන්නම්. ඒ වගේම ඔයා හදනවනේ Facebook page එක. Facebook page එකක් හදුවට පස්සේ ඉතින් Facebook page එකක්. මේක ගත්තට පස්සේ මිලියන 2 followers. එහෙම නැත්නම් මේක ගත්තට පස්සේ 12000යි ඉන්නේ. මේක ගත්තට පස්සේ මිලියන 5ක් විතර followersලා ඉන්නවා. ඔය විදිහට ඉතින් ඔගේ followers identify කරගන්න පුළුවන්. හරි. followers identify කරගන්න වගේම Facebook page එකක් හදුවට පස්සේ ඊළඟ තියෙන ප්‍රශ්නේ තමයි ඔය Facebook page එක ඇතුලේ අපි මොනවද post කරන්නේ? ඕක ඇතුලේ ඉතින් මොනවා හරි post කරන්න මේ Facebook page එක grow වෙන්න නම් Facebook page එක grow වෙන්න නම් මොනවා හරි post කරන්න ඕන වගේම මම ඔයාලට කිව්වේ recipe නේ. ඔව් recipes කියන මේ කැටගරිය කරන්න නම් ඉතින් අපි recipe videos create කරන්න ඕන කියන දේ ඔයාලට හිතෙන්න පුළුවන්. ඔව් recipe videos create කරන්න ඔව් කැමරා එකක් ඕනේනේ. ඔව් කැමරා එකක් ගත්තට පස්සේ ලංකාවේ කෙනෙක් නම් සාමාන්‍ය ලක්ෂ 3-4ක් වෙනවා මේ වෙද්දින් කැමරා එකක් ගන්න. ලක්ෂ 3-4ක් මේ ටයිම් එකේදී යූස් එහෙම නැත්නම් මේකට ඉන්වෙස්ට් කරලා Facebook page එකක් කරන්නේ කොහොමද කියලා ඔයාලට හිතෙන්න පුළුවන්. හරි. 7-5ක්වත් ඔයාලට ඕනේ නැහැ. 7-5ක්වත් ඕනේ නැත්නම් Facebook page එක නිකන් හදන්න පුළුවන්. Facebook page එක නිකන් හැදුවට පස්සේ හොඳට මතක තියාගන්න ස්ටෙප්ස් ටික මම කියනවා. ඔයා Facebook page එක හදලා මුල් කාලෙදී ඒ කියන්නේ හැමදාම නෙමෙයි මුල් කාලෙදී ඔයා කරන්න ඕන. ඔයාගේ Facebook page එකට ඔයාට videos create කරන්න බෑනේ. videos create කරන්න බැරි නම් ඉතිරි social media network තියෙනවනේ. අපි කියමුකෝ TikTok එක. TikTok එක ඇවිල්ලා ඔයාට search කරන්න පුළුවන් recipes. අපිට පුළුවන් Instagram එක. Instagram එකේ recipe වලට related වෙන විදිහ ඕන තරම් videos available. ඔයාට පුළුවන් නේ TikTok එකේ videos download කරගන්න මේ වගේ website එකකින්. ඒ වගේම Instagram එකේ videos අපිට download කරන්න පුළුවන් මේ වගේ ඕන තරම්. මහ ලොකු දෙයක් නෙමෙයි Google එකේ search කරන්න Instagram video download කියලා. එතකොට ඕන තරම් website එයි. ඔය වගේ website එකකින් ඔයාට පුළුවන් මේ වගේ videos download කරගන්න. ඔය videos ඔයාට mobile phone එකකුත් download කරගන්න පුළුවන්. mobile phone එකට download කරන්නකො. mobile phone එකට download කරනවත් එක්කම ඔයාට mobile phone එකෙන් use කරන්න පුළුවන් totally free graphic designing software එකක් විදියට Canva use කරන්න පුළුවන් නේ. Canva එකේ ගත්තට පස්සේ 1080යි 1080 හරි මොනවාම හරි එහෙම නැත්නම් size එක canvas එකක් ගන්න. එහෙම නැත්නම් ඔයා Canva එක ඇවිල්ලා search කරන්න Facebook template කියලා. Facebook template කියලා search කරාට පස්සේ මේ විදිහට template එයි. මේකේ දිනවා blank template. Blank template එකක් open කරගෙන ඔයා download කරගන්න video එක. ඔයා download කරගන්න video එක එහෙම නැත්නම් මෙන්න මේ විදිහට 1920යි 1080 කියන මේ portrait mode එකේ තමයි තියෙන්නේ. ඇයි? ඔයා social media network එකක් විදිහට ඔයා Instagram එකෙන් හරි TikTok එකෙන් හරි video download කරාට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් දිගට තමයි වීඩියෝ එක තියෙන්නේ සරලවම. දිගට වීඩියෝ එක තියෙද්දි ඔයා මොකද කරන්න ඕන? හරි. මේ විදිහට එයා වීඩියෝ එක මැදලා තියලා එයාට පොඩි blur background එකක් හරි මොන හරි background එකක් දානවා. මේ තියෙන්නේ මම මේ background එක තමයි මේ දාලා තියෙන්නේ. ඔයාට කැමති background එකක් දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ මෙතනින් select කරන්න පුළුවන්.
පුළුවන්. එහෙම නැත්නම් මම මෙතන සර්ච් කරලා තියෙන එලිමන්ට්ස් වල blur background. එතකොට blur background එක මෙන්න මේ විදිහට දැම්මට පස්සේ මෙන්න මෙතන replace window එහෙම නැත්නම් background කියලා දුන්නාට පස්සේ ඒක වැඩේ quality එකක් තියෙනවනේ. ඔව් quality එකක් තියෙනවා නම් ওই විදිහට background එකක් දාලා පොඩි editing එහෙම නැත්නම් මේකට මොන හරි image එකක් එහෙම නැත්නම් තවත් මොන හරි දාලා ඔයාගේ වීඩියෝ එක එහෙම නැත්නම් අතනින් ගන්න මෙන්න මේ වීඩියෝ එක පොඩ්ඩක් edit කරන්න ඕනවා Canva එකෙන්. Canva එකෙන් edit කරාට පස්සේ ඔයාලට පුළුවන් ඕක මෙන්න මෙතන download කියන option එකෙන් download කරගන්න. download කියන option එකෙන් download කරගෙන ඔයාගේ Facebook page එකට ඔයා හැදුවනේ දැන් Facebook page එක. Facebook page එකට ඕක ඔයා upload කරන්න ඕන consistency කියන එකේ තේරුම තමයි නොකඩවා ඔයා ඕක අපි කියමුකෝ දවසට මේ විදිහේ post 3ක් වාර create කරන්න ඕන නම් විනාඩි 15ක් යයි. එහෙම නැත්නම් සමහර විට ඔයා මේ වෙද්දී ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. සමහර විට ගෙදර ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. කොහොම නමුත් මේ වගේ post එහෙම නැත්නම් මෙතනින් වීඩියෝ එකක් download කරලා මේ වගේ post 3ක් වාට create කරන්න යන්නේ උපරිම විනාඩි 15යි. විනාඩි 5ක්වත් යන්නේ නැහැ මේ වැඩේට. විනාඩි 15යිනේ. විනාඩි 15යි. ඔයා දවසකට අපි කියමුකෝ post 3ක් වා create කරනවා ඔයාගේ Facebook page එකේ. මේ විදිහට ඔයා consistency වැඩ කරගෙන යන්නකෝ. සාමාන්‍යයෙන් අපි ගත්තට පස්සේ social media network එකක් විදිහට Facebook එකේ consistency genuine විදිහේ content අපි ගත්තට පස්සේ 21 days create කළොත් එහෙම නැත්නම් දවස් 21ක් එක දිගට වැඩ කළොත් මම දැක්කේ නම් ඕනම social media network එකක් genuine විදිහට grow කරන්න පුළුවන්. ඒ social media network grow කරන techniques ටික හරියට use කළොත් ඒක තමයි ඇත්ත. ඒක තමයි ඇත්ත වගේම ඔයා grow කරනවනේ. ඔයා මුල් කාලෙදි තමයි මේ විදිහේ වෙන කට්ටියන්ගේ වීඩියෝස් යූස් කරලා ඔයා Facebook page එක grow කරන්න ඕන. මොකද ඔයා beginner කෙනෙක් විදිහට ඔයාට invest කරන්න බෑනේ. සල්ලි නැහැනේ සමහර විට. සමහර විට කියන්නේ සල්ලි. ඔව් සල්ලි ගැන කතා කරද්දී නම් ලංකාවේ ගොඩක් කට්ටිය එහෙම නැත්නම් ලංකාවේ කට්ටිය මේ වෙද්දින් ඩොලර් කීයද අවුරුද්දට earn කරන්නේ ඩොලර් 4000ක්වත් අවුරුද්දට earn කරන්නේ නැහැ. මාසෙට ගත්තට පස්සේ average නම් ඉතින් ලක්ෂයක් විතර earn කරනවායි කියලා තියෙනවා. average ලක්ෂයක් earn කළාට ඇත්තටම ලක්ෂයක් earn කරන කට්ටිය බොහොම අඩුයි. රීසන් එක තමයි ඔයා ගත්තට පස්සේ ලංකාවේ ඉන්කම් ඩිෆරන්ස් එක. ඒ කියන්නේ ડોක්ටර් කෙනෙකුයි එහෙම නැත්නම් පාරාතු ගාන කෙනෙකු අතර අහසට පොළොව වගේ ඉන්කම් ඩිෆරන්ස් එකක් තියෙනවා. ඒක තමයි ලංකාවේ හැටි. ලංකාවේ හැටි ඒ වගේම ගත්තට පස්සේ ලංකාවේ පොපියුලේෂන් එක මිලියන 21යි. වර්ක් ෆෝස් එකේ ඉන්නේ ලක්ෂ 87යි. වර්ක් ෆෝස් එක එතකොට එහෙම නැත්නම් ඩිපෙන්ඩන්ස් රේට් එක 2.5යි මං හිතන්නේ. එහෙම නැත්නම් 3ක් විතර වෙයි. එතකොට එහෙම නැත්නම් සමහර විට මාසෙම වැඩ කළා සමහර විට earn කරන්න රුපියල් 30000යි. රුපියල් 30000න් 3 දෙනෙක් කන්නේ කොහොමද කියන එකේ ප්‍රශ්නයක් තියෙනවා. anyway ඒ නිසා තමයි මම කිව්වේ ඔයාගේ content ඔයා create කරන්න ඕනේ නැහැ. වෙන content අපි create කරමු. මුල් කාලේදී content create කරනවා. ඊට පස්සේ ඔයාගේ Facebook page එක grow වෙනවා. Facebook page එක මිලියන ගණන් grow කරන්න ඕනේ නැහැ. මිලියන ගණන් grow කරන්න ඕනේ නැහැ. short time period එකක ඇතුළත අපි කියමුකෝ ඔයාගේ Facebook page එකේ එහෙම නැත්නම් followers ප්‍රමාණය 10000න් උඩ ආවා. 10000න් උඩ දැන් ඔන්න followers ප්‍රමාණය ඇවිල්ලා තියෙනවා. 10000න් උඩ followers ප්‍රමාණය ආවට පස්සේ ඊළඟ ස්ටෙප් එක. හරි. දැන් ඔයා බිගිනර් කෙනෙක් නෙමෙයිනේ. followers 10000න් උඩ ආවයි කියනවා. ඔයා බිගිනර් කෙනෙක් නෙමෙයි. එතකොට ඔයා මේකේ යම් දෙයක් කරලා තියෙනවා. යම් දෙයක් කරලා තියෙනවා නම් ඊළඟ ස්ටෙප් එකට ඔයා යන්න ඕන. ඊළඟ ස්ටෙප් එක තමයි start වෙන්න ඕන තමන්ගේ blog එක. blog එක මේ එහෙම නැත්නම් මේ Facebook එකේ blog එක තමයි මේ තියෙන්නේ. මේ Facebook page එකේ blog එක තමයි මේ තියෙන්නේ. හරි. blog එකක් ඇයි start කරන්න? සමහර විට හිතේ මේ මූ අදත් කියන මේ blog එකක් start කරන්න කියලා මොන blogද කියලා සමහර විට හිතෙන්න පුළුවන්. anyway, ඕම හිතන එක සාධාරණ වෙන්නත් පුළුවන්. මොකද ගොඩක් කට්ටියන්ට එහෙම නැත්නම් blogging කියන concept එක ඇතුලේ සල්ලි හොයන්න පුළුවන්ද කියන එකේ සමහර විට ප්‍රශ්නයක් ඇති. චුට්ටක් හොයලා බලන්න පුළුවන්. හොයලා බලන්න පුළුවන් වගේම මේ concept එක මාරම effective. මොකක්ද effectiveness එක කියලා සමහර විට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. blog එකක් ගත්තට පස්සේ blog එකක් කරන්න නම් ඉතින් කීයක් හරි ඔකට දාන්න බෑ. කීයක් හරි අපිට ඕන blog එකක් කරන්න. blog එකක් කරන්නම හලකුණන් ගාණක් ඕනේ නෑ. එහෙම නැත්නම් ඔයාලට මම ඉස්සරලත් කියලා තියෙනවා blog එක domain එක සාමාන්‍ය ඩොලර් 12කට විතර ඩොලර් 11කට විතර ගන්න පුළුවන්. රුපියල් 3-4000කට ගන්න පුළුවන්. ඒ වගේම hosting එකත් රුපියල් 3-4000කට ගන්න පුළුවන්. monthly ඔයාලට පේනවා shared hosting එකක් ගත්තට පස්සේ අවුරුද්දට මෙතන ඩොලර් 24යි. අවුරුද්දටම ඩොලර් 24යි websites 3ක් link කරන්න පුළුවන්. hosting එක ඩොලර් 24යි කියන්නේ ඩොලර් 24ක් කියන්නේ ලංකාවේ මුදලින් ගත්තට පස්සේ 4500ක් විතර. එතකොට රුපියල් 8000ක් විතර තමයි ඔය වැඩේට යන්නේ. 8000ක් උත් එකෙන් ඔයා ඕපන් කරනවා වගේ blog එක. anyway ඕපන් කරන්න පුළුවන්, ඕපන් නොකරන්න පුළුවන්. ඕපන් කරොත් විතරයි පුතේ සල්ලි වන්න පුළුවන්. හොඳට මතක තියාගන්න. ඔයාගේ blog එක ඔය start කරමු. blog එකක් start කළා ඕකේ ඉතින් සල්ලි එන්න නම් අපි මොනවද කරන්න ඕනේ?
බ්ලොග් එකක් ගත්තට පස්සේ ඉතින් ඔයාට මාස 3-4ක් යනවනේ ඔක එහෙම නැත්නම් අඩුම මාස 6ක් යනවා ඔයාගේ සල්ලි බ්ලොග් එකක් ඇතුලේ ජෙනරේට් වෙන්න. මාස 6ක් නම් ඕක කරන්න බෑ කියලා ඔයාට හිතෙන්න පුළුවන්. මොකද ගොඩක් කට්ටියන්ට දවස් එන්නේ සල්ලි හොයන්න ඕන. ඒ නිසා තමයි ගොඩක් කට්ටිය පිරමීඩ වලට අහු වෙන්නේ. ඒක තමයි ඇත්ත. ඒක තමයි ඇත්ත වගේම ඔයා එනවා බ්ලොග් එක ස්ටාර්ට් කරනවා. බ්ලොග් එක ගත්තට පස්සේ මේ බ්ලොග් එකේ එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකට ඔයාලා බලන්න පුළුවන් monthly මිලියන 1.6ක්. ඕ මෙච්චර ලොකු විසිටර්ස්ලා සමහර විට හිතෙන්න පුළුවන් මිලියන 1.6ක් පොඩි ගාණක් කියලා හිතෙන්න පුළුවන්. මිලියන 1.6ක් කියන්නේ ලක්ෂ 16ක්. ලක්ෂ 16ක් මේක monthly විසිට් කරනවා නම් එහෙම නැත්නම් සමහර විට estimate income එක නම් සමහර විට ඔයාලට මේක පෙන්නුවට තේරුමක් නැති වෙයි. anyway ගොඩක් කට්ටිය හිතයි ඕ මේක මේ විදිහට තිබ්බට මෙච්චර earn කරන්න බෑනේ. හරි. ඩොලර් ලක්ෂ එහෙම නැත්නම් 2,73,000ක්. ඕ සමහර විට මේක පොඩි ගාණක් විදිහට ඔයාලට පෙන්න පුළුවන්. ඕනේ මේක පොඩි ගාණක් නෙමෙයි මේක ලොකු ගාණක්. ඩොලර් ලක්ෂ 2යි එහෙම නැත්නම් 2,73,000ක් පොඩ්ඩක් 300න් විතර වැඩි කරලා බලන්න. එතකොට ඉන්කම් එකේ සමහර විට දෙන්න පුළුවන්. හරි මේකේ ලොකු විසිටර්ස්ලා ඉන්නවනේ. ලොකු විසිටර්ස්ලා ඕනෙත් නැහැ. මේ page එකේ ඉන්න කීයද followers ලා 14,000යි. හොඳයි followers ලා 14,000යි. මේ විදිහට එයාගේ blog එක start වෙලා තියෙනවා. blog එක start වෙද්දී blog එකකටත් මහ ලොකු visitors ලා එන්නේ නැහැ. ලක්ෂ 2ක් විතර තමයි මාසෙට එන්නේ. ලක්ෂ 2ක් විතර මාසෙට આવොත් නම් ඉතින් මහ ලොකු income එකක් generate කරන්න බෑ කියලා ඔයාලට හිතෙන්න පුළුවන්. ලක්ෂ 2ක් monthly visit කළොත් මේ blog එක අවුරුද්දටම earn කරන්නේ ඩොලර් 35,000යි. හොඳයි අවුරුද්දට 35,000ක් earn කළා මදි වගේ හිතෙන්නත් පුළුවන්. ඩොලර් 35,000ක් අවුරුද්දට 35,000ක් earn කළා මදි වගේ හිතෙන්නත් පුළුවන්. ඩොලර් 35,000 කියන්නේ ලංකාවේ මුදලින් ගත්තොත් කෝටිය පැනලා. හොඳද? කෝටිය පැනලායි. ඔයාලා අවුරුද්දටම ලංකාවේ ඇවරේජ් ඉන්කම් එක කීයද? ඩොලර් 4,000නේ. ඩොලර් 4,000. හැබැයි නමුත් මෙයා ඩොලර් 35,000ක් earn කරනවා මෙයාගේ blog එක ඇතුලේ. ඩොලර් 35,000ක් ඔයා earn කළොත් අවුරුද්දට ඔයා කෝටිය පන්නලා earn කළානේ. කෝටිය පන්නලා. ඔව් කෝටියක් කියන්නේ මාසෙට කීයක්ද එතකොට? ඔය සමහර විට හිතෙන්න පුළුවන් ඔච්චර ලොග් ගණන් වලින් earn කරන්න බෑයි කියලා. anyway එහෙම බෑයි කියලා හිතනවා නම් හොයන්න. හොයලා බලන්න. හොයලා බලලා එහෙම හොයන්න බෑයි කියලා හිතනවා නම් කමෙන්ට් එකකුත් දාන්න. හැබැයි මේක ඇතුලේ සල්ලි හොයන්න පුළුවන් පුතා. ඔයා මේ concept එක තාම තේරුම් අරන් නැහැ. online business කියන concept එක තේරුම් අරන් නැහැ. ඔයා මේ හැටි දාගෙන දුවන්නේ රුපියල් 30-40,000ක් පස්සේ. එහෙම නැත්නම් පැය 8-10ක් වැඩ කරන 30-40,000ක් පස්සේ එහෙම රුපියල් 30-40,000ක් ගන්න. ඒක නෙමෙයි මේක වෙනම සබ්ජෙක්ට් එකක්. වෙනම සබ්ජෙක්ට් එකක් වගේම මේ සබ්ජෙක්ට් එකේ මම කිව්වා මුලින්ම ඔයා ස්ටාර්ට් කරන්න ඕන Facebook page එකනේ. ඒක ඔයාලට Facebook page එකට මම ගන්න කිව්වනේ මේ එක තැන් වලින් වීඩියෝස්. ඔයා දැන් ඔයාගේ blog එක ස්ටාර්ට් කරාට පස්සේ ඒ දේ කරලා හරියන්නේ නැහැ. ඔයා ස්ටේබල් වෙලානේ. ඔයා යම්කිසි මට්ටමක followers-ලාත් එක්ක යම්කිසි මට්ටමේ ස්ටේබල් එකක් තියෙනවා. අන්න ඊට පස්සේ පටන් ගන්න ඕන ඔයාගේ content create කරන්න. content create කරන්න කැමරා එකක් අරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ content start කරන්න. content start වෙනවත් එක්කම start වෙන්න ඕන ඉදිරි social media genuine විදිහටම. ඒ කියන්නේ අපි මෙතනදී Facebook page එකයි අපේ blog එකයි start කරේ. එතකොට ඊට අමතරව තවත් අපේ social media තියෙනවා. TikTok එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ගත්තට පස්සේ Pinterest එක genuine place එක තමයි blogging කියන concept එක. ඉදිරි social media පටන් ගන්න ඕන stable කරන්න. එතකොට ඉතිරි social media ගැන කතා කරන එක මම මෙතනින් නවත්තන්නම්. අද ඔයා start කරන්නකෝ ඔයාගේ Facebook page එක. Facebook page එක ඔයා කරගෙන යන්න. Facebook page එකත් එක්කන් ඔයා start කරන්න ඔයාගේ blog එක. ඔය දෙක start කරලා ඔයා වැඩ කරන්නකෝ. ලොකු දේවල් කරන්න ඕනේ නැහැ. recipes ගත්තට පස්සේ recipe අනේ හොයාගන්න නම් බෑ. ඔය recipe ගැන මම දන්නෙත් නැහැ කියලා සමහර විට ඔයාලට හිතෙන්න පුළුවන්. මොකද එහෙම හිතෙනවා ගොඩක් කට්ටියන ලංකාවේ. anyway recipes එහෙම දන්නේ නැත්නම් මේ වගේ websites ඕන තරම් available. අපි කියමුකෝ supercook.com එකේ ඔයාට එහෙම නැත්නම් මෙන්න මෙතන ingredients විතරයි select කරන්න තියෙන්නේ. ingredients මෙන්න මේ විදිහට select කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් get start කියලා දුන්නාට පස්සේ මෙන්න මේක ඕන තරම් recipes නම් හොයලා දෙයි මිලියන ගාණක් මේකේ recipes තියෙනවා. මිලියන ගාණක් recipes තියෙනවා නම් recipes ඔයාලට හොයාගන්න පුළුවන් නම් අද බැරි වෙයිද මේ වැඩේ කරන්න? ඔව් බෑ කියලා හිතනවා නම් නවත්තලා දාන්න. බෑ කියලා හිතනවා නම් නවත්තලා දාලා ඔයාලට start කරගෙන යන්න පුළුවන්. ඔයාගේ job එක රුපියල් 30-40,000ට වැඩ කරලා life time එක 55 වෙනකම් වැඩ කරලා 60න් ඔයාගේ life එක end කරන්න පුළුවන්. ඒක ගැන එම තර්කයක් නැහැ. ඔයාට බෑ කියලා හිතනවා නම් start කරන කෙනෙක් ඉන්නවා නම් අද start කරන්නකෝ. SL online pro විදිහට මම 100%ක් ගරන්ට් කරනවා. මේක ඇතුලේ 100%ක් ඔයාට සල්ලි වන්න පුළුවන්. 100% සල්ලි හොයන්න පුළුවන් නම් මං හිතනවා අද ස්ටාර්ට් කරයි කියලා. ඔව් ස්ටාර්ට් කරද්දී නම් මෙහෙමයි. ඔයා සමහර විට කියන්න පුළුවන් අනේ මම බ්ලොග් එකක් ස්ටාර්ට් කරන්න දන්නේ නැහනේ. එහෙම නැත්නම් ඔයාට කියන්න පුළුවන් මම Facebook page එකක් හදන්න දන්නේ නැහනේ.
කිය ඉන්න. දන්නේ නැහැ කියනවට සල්ලි හම්බ වෙනවා නම් ඔයාට පුළුවන් කිය ඉන්න. කිය ඉඳලා බලන්නකෝ ඔයාට සල්ලි හම්බ වෙයිද කියලා. නැහැ. එහෙම නැහැ. ඔයා දන්නේ නැත්නම් ඔයාට වෙනවා ඒක ලර්න් කරන්න. කැමති කෙනෙකුට. ඒ කියන්නේ ඔයා මේ සබ්ජෙක්ට් එක දන්නේ නැත්නම් ඔයා කොච්චර try කරත් මේ සබ්ජෙක්ට් එක ඇතුළේ ස්ටේබල් වෙන්න බෑ. දන්නේ නැත්නම් තියෙන එකම විසඳුම ඕක කොහෙන් හරි ඉගෙන ගන්න ඕන. හරි. ඉගෙන ගන්න ඕනේ නම් කැමති කෙනෙකුට පුළුවන්. කිසිම බලකිරීමක් නැහැ. කැමති නම් විතරක් මේ ෆීල්ඩ් එක ඉගෙන ගන්න. මොකද දන්නේ නැත්නම් දෙයක් ඉගෙන ගන්න බෑ. බ්ලොග් එකක් කරන විදිය දන්නේ නැත්නම් මෙන්න මේ මාස්ටර් කෝස් එකේ බ්ලොග් එකක් කරන විදිය තියෙනවා. වෙබ්සයිට් එකක් හදන විදිය දන්නේ නැත්නම් වෙබ්සයිට් එකක් හදන විදිය මේ මාස්ටර් කෝස් එකේ තියෙනවා. ඔයාගේ වීඩියෝ එක එඩිට් කරන්න දන්නේ නැත්නම් වීඩියෝ එඩිට් කරන විදිය Premiere Pro through එහෙම නැත්නම් professional video editing වලට යද්දී අපි Premiere Pro use කරන්නේ. Premiere Pro එකේ video edit කරන method එක මේකේ තියෙනවා. ඒ වගේම තමයි ඔයාට ගත්තට පස්සේ SL online bro විදිහට මම process එකගෙන යන්නේ. මගේ පළවෙනි recommendation එක තමයි තමන්ගේ YouTube channel එක. second recommendation එක තමයි තමන්ගේ blog එක. third recommendation එක තමයි තමන්ගේ කියලා selling business එකක් start කරනවා. selling වල එක concept එකක් තමයි drop shipping. ඒ වගේම තමයි online business එකේ foundation එක. online business එක run වෙන්නේ social media උඩ. ඒ social media handle කරගන්න ගොඩක් කට්ටිය හිතන ඔය Facebook එකේ ඇවිල්ලා post එකක් දැම්මට පස්සේ ඔය social media manager කෙනෙක්ද? නැහැ. එවන් නැත්නම් Facebook එකේ post එකක් දාන එක social media management නෙමෙයි. ඒිට එහා ගොඩක් දේවල් තියෙනවා social media ගැන දැනගන්න. ඇයි නැත්නම් ඉතින් ඔයා Facebook page එකක් එහෙම නැත්නම් Facebook කොච්චර කල් use කරනවද? රුපියලක්වත් earn කරලා නැති ගොඩක් කට්ටිය ඇති. Facebook එක නමුත් සල්ලි ඕන තරම් හොයන්න පුළුවන්. හැබැයි ඉතින් concept එක දැනගෙන ඉන්න ඕනේ. anyway ඒ වගේම තමයි තමන්ගේ කියලා business එක ඒ වගේම තමන්ගේ skill 5 upwork වල sale වෙන්න ඕනේ. ඒ වගේම skill නැති කට්ටිය skill හදා ගන්න ඕන. මම මෙතනදී graphic designing skill එක WordPress ඒ වගේම video editing skill ගැන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එක NFT. මේ master courses වල link එක video එකේ description එකේ තියෙනවා. බලන්නකෝ ගිහිල්ලා බලලා. ඔව් සමහර විට ඕ මේකට ගාණක් ගෙවන්න ඕනනේ මේක බලන්න. ඔව් ගාණක් ගෙවන්න ඕන. මේ ඔක්කොම නිකන් නෙමෙයි තියෙන්නේ. මේකට ගාණක් ගෙවන්න ඕන. ගාණක් ගෙවන්න බෑයි කියලා හිතනවා නම් ඇතල්ලා දාන්න පුළුවන්. මොකද ඔයා මේක එහෙම නැත්නම් ඔයා මේකට join වෙනවා නම් ඔයාට හම්බ වෙනවා lifetime support එක. ඒ වගේම තමයි 100% guarantee. guarantee මොකද්ද? guarantee මං අනිවාර්යෙන් ඔයා සල්ලි හොයන තැනට අරන් එනවා. කැමති නම් විතරක් පුළුවන් ඒ guarantee එකත් එක්ක ඔයාට මේ master courses වලට ඕනේ කියලා හිතනවා නම් join වෙන්න. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master courses වල link එක. ඒ වගේම තමයි club එකක් අපි කරගෙන යනවා. ඒ club එකේ කතා කරනවා social media වල කතා කරන්න බැරි business opportunities. කවුරු හරි හිතනවා නම් එහෙම නැත්නම් ඒ opportunities learn කරන්න ඕනේ කියලා ඔයාට පුළුවන් club එකට ඇවිල්ලා ඒක learn කරන්න. කවුරු හරි හිතනවා නම් ඔයාට මේ online business ගැන තනියම class එකක් කරගන්න ඕනේ කියලා ඔයාට ඒ opportunity එකක් දීලා තියෙනවා. කැමති කෙනෙකුට පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන මෙන්න මේ හැම link එකක්ම ගිහිල්ලා බලන්න. බලලා පුළුවන් ඔයාට ඇවිල්ලා join වෙලා ඔයාගේ journey එක අද start කරන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් ලොකු දේවල් මම අද කතා කරන්න යන්නේ නැහැ. ලොකු දේවල් කතා කරන්න යන්නේ නැහැ වගේම මෙතනින් ඔයා ස්ටාර්ට් කළොතින් ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් 100%ක් මුල් කාලේදී යුටිලයිස් කරන්න පුළුවන් වැඩේ මොබයිල් ෆෝන් එකෙන් ස්ටාර්ට් කරලා ස්ටෙප් බයි. එහෙම නැත්නම් ඉතින් ජීවිත කාලේ මොබයිල් ෆෝන් එකෙන් වැඩ කරන්න බෑ. හැබැයි නමුත් ඔයා මොබයිල් ෆෝන් එකෙන් ස්ටාර්ට් කරලා ස්ටෙප් බයි ස්ටෙප් ඔයාගේ growth එකත් එක්කම ඔයාගේ machines ඔයාගේ cameras ටික ඔයාට කලෙක්ට් කරගන්න පුළුවන්. අපි මුලින් මොබයිල් ෆෝන් එකෙන් පටන් ගමු. බෑයි කියලා මේකේ කිසිම දෙයක් නැහැ. හරියට ලර්න් කරලා බැස්සොත් මේ වගේ ෆීල්ඩ් එකකුත් වෙන ඇත්තෙත් නැහැ. හොඳට මතක තියාගන්න ඩොලර්ස් මේ ලක්ෂ ගණන් වලින් අපිට earn කරන්න පුළුවන් හැකියාව මේ ෆීල්ඩ් එක ඇතුලේ තියෙනවා. වැඩ කරන මිනිස්සුන්ට විතරයි ඉතින්. මම මේ කියනවා සමහර විට ඔයාට අදාළම නැති වෙන්න පුළුවන් ඔයා වැඩ කරන්නේ නැත්තම්. වැඩ කරන මිනිස්සෙක් නම් මේ ෆීල්ඩ් එක තමයි කාටවත් ගොට්ටල්ලන්න නැතුව අන්ලිමිටඩ් earn කරන්න පුළුවන් ෆීල්ඩ් එක. අපි ගොඩක් කට්ටිය ජොබ් එකක් කරන්න මොනවාද නොකරන්නේ? කවුද පාවලා නොදෙන්නේ? ජොබ් එකක් ඇතුලේ ඔයාට තියෙන මයින්ඩ් එකේ තියෙන නිදහස මට කියන්නකෝ. ඒක ඇතුලේ නිදහසක් නැහැ. මේක ඇතුලේ තමයි ලයිෆ් එක තියෙන්නේ. work from home ගෙදර කට්ටියත් එක්ක මේකේ අපිට සල්ලි හොයන්න පුළුවන් නම් ඒ වගේ දෙයක් වෙන්නේ නැහැ. ඒක ඔයාට දැනෙන්න නම් ඔයා work from home විය යුතුයි. ඒ ඇරෙන්න ඔයා ජොබ් එක කරන ගමන් මේ ෆීලින් එක ඔයාට ගන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. anyway මං හිතනවා ඔයා මොනා හරි කරයි. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. දන්න දෙයක් තියෙනවා නම් SL online bro විදිහට මම ඉතින් අනිවාර්යෙන් ඒක කියලා දෙනවා. දන්න කට්ටිය ගැන දන්නවා. anyway ඒදෙත් එකක් අදට ගිහිල්ලා එන්න. වීඩියෝ කරා මොන හරි දෙයක් ගත්තා නම් වැඩ කරන්න හරි හිතුණා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක හිටියොත් මං හිතන්නේ ඔයාට අවාසියක් වෙයි කියලා. අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් සියලු දෙනාටම.